හරි. ඔන්න එතකොට ළමයි අද සිකුරාදා අපේ 2026 රිවිෂන් එකේ ආරම්භක දවස විදිහට අපි රිවිෂන් ක්ලාස් එකට ආරම්භයක් ගන්නවා. එතකොට සාමාන්‍යයෙන් පැය තුනහමාරක හතරක වගේ ලයිව් සෙෂන් එකක් අස්සේ අපි මූලිකවම වර්ග සමීකරණ සහ බහුපද ශ්‍රිත කියන පාඩම් වලින් කතා කරවෙන්න ඕනේ මූලික සිද්ධාන්ත තියෙන ගණන් කිහිපයක් අපි අදින් කතා වුණා. ඉතින් හැම සිකුරාදාවකම උදේ 8 ඉඳලා හවස 2 වෙනකන් ගයශාන් රාජපක්ෂ කියන මගේ YouTube channel එකෙන් 2026 A level revision පන්තිය සතිපතා පැවැත්වෙනවා. ක්ලාස් එක ගැන විස්තර දැනගන්න 070 27 38 409 කියන නම්බර් එකට හරි මගේ ගයශාන් රාජපක්ෂ කියන YouTube channel එකේ ක්ලාස් එක ගැන සියලුම විස්තර තියෙනවා. ලයිව් සෙෂන් එකේ ඩිස්ක්‍රිප්ෂන් එක ඇතුලේ අද දවසේ කතා වුණු ගැටලු වලට අදාළ වෙන ටියුට් එක සහ අද දවසේ වුණ වැඩපිළිවෙල මොකක්ද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ක්ලාස් එක ගැන විස්තර දැනගන්න 070 27 38 409 කියන නම්බර් එකට WhatsApp message එකක් දාන්න පුළුවන්. නැත්තම් විස්තර දැනගන්න මගේ ගයශාන් රාජපක්ෂ කියන YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් පැහැදිලිව සරලව සංකීර්ණ ගැටලු දක්වා ලස්සනට වැඩේ කරලා ලස්සනට ලොකු ප්‍රතිඵලයකට යන්න මාත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා.